කුමාරයා එයාව බේරගෙන මාළිගාවට ගියා. ඊට පස්සේ දෙන්නා සතුටින් ජීවත් වුණා. දැන් නිදාගමු නේද? අම්මේ. ම්ම්. සින්ඩරෙල්ලා ගොඩක් පොඩි ළමයෙක්ද? නෑනේ. එයා ලොකු ළමයෙක් නේ. ඉතින් ඇයි එයා ඒ ගෙදරටම වෙලා හිටියේ? ඒ කිව්වේ? එයාට තිබ්බනේ එතනින් බේරිලා යන්න. එයා හිටියේ එයාව බේරගන්න කුමාරයෙක් එනකන් නේ දූ. මං නම් ඉන්නේ නෑ මාව බේරගන්න කවුරුත් එනකන්. අපේ දරුවන් අපට වඩා ඉදිරියෙන්. ඉතින් ඇගේ කතාව ලියන්න ඇයට ඉඩ හරින්න..